හලෝ මගේ යාළුවනේ, මේ මම දැන් මේ වීඩියෝ එක මේ හදිසි වීඩියෝ එකක් මේ කරන්නේ. මේ පොඩි බඩගින්නක් කියලා මොනවා හරි කන්න හිතිලා පොඩි කඩයක් ගාව නතර වෙලා ගත්තම අපි බන් එකක් කන ගමන් ඉන්නේ. මේ මම ඒත් බොන්න මොනවා හරි බලලා ගත්තා. මේ ඩ්‍රින්ක් එකක් තිබුණා. මේ මං කොහොමත් මේ අඹ බීම වලට එහෙම කැමතිනේ. මං ගත්තට පස්සේ තමයි දැක්කේ මේ ටිකක් ඒක හදලා තියෙන්නේ මේ පොල් කුරුම්බ වතුර පොල් වතුර වගේ පොල් පොළුයි අඹයි දාලා තමයි මේ තියෙන්නේ. එන්න වීඩියෝ. මේ තියෙන්නේ මේක තමයි ඩ්‍රින්ක්. හරිම රසයි. මම මේ දැන් උගුරක් බීලා තමයි මේ වීඩියෝ ගන්න හිතුවේ. මාරම රසක් තිබුණේ. අඹ කෑලිත් තියෙනවා මේකේ. මේක ඇත්තටම මේ අපේ රටෙත් මෙහෙම නිෂ්පාදනය කරන්න පුළුවන්. මෙහෙම නිෂ්පාදනය කරන දේවල් තියෙනවා. නමුත් මේක මේ රස නම් මං ඒ ලංකාවේදී නම් බීලා නෑ මේ වගේ එකක්. ඇත්තටම මාර රසයි මේ තියෙන්නේ. එන්න මේක තමයි ඩ්‍රින්ක් එක. හරිම ඔයගොල්ලන්ට පෙන්වන්න පුළුවන්. ඔක්කොම අඩංගු දේවල් ටික තියෙනවා. විස්තරයක් තියෙන ඔක්කොම. හරිම රසයි, හරිම රසයි. ආයෙ මේ බියා ආයෙ බොන්න හිතුනොත් මේක එකක් තමයි ගන්න දැන්. මතක තියාගන්න.